හරි. රයිට්. එතකොට දැන් අපි ඔන්න ග්‍රේඩ් 8 පටන් ගන්නවා. 8 වල පළවෙනි පාඩම තමයි සංඛ්‍යා රටා කියන්නේ. හරිද? දැන් මේ සංඛ්‍යා රටා උගලන්ට මේ අමුතු පාඩමක් නෙවෙයි. ඔයාලට පොඩි කාලේ ග්‍රේඩ් 5 වලදීත් මේ සංඛ්‍යා රටා පාඩම උගන්වලා තියෙනවා. ග්‍රේඩ් 5, 6 ඔය දිගටම ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් මේකේ අපි බලමු ඔගොල්ලෝ ඒ කලින් ඉගෙනගත්ත චූටි චූටි සංඛ්‍යා රටා පිළිබඳ දැනුම කොහොමද මෙතනදී වෙනස් වෙන්නේ? හරි? කොහොමද මේකෙදි ඇඩ්වාන්ස් වෙලා තියෙන්නේ කියලා. කියන්නේ නැත්තම් කොහොමද වෙනස් වෙලා චුට්ටක් අමාරු වෙලා තියෙනවා මෙතනදී. අපි බලමු එහෙම කොහොමද වෙන්නේ කියලා. රයිට්. මට කියන්න බලන්න මොකද්ද සංඛ්‍යා රටාවක් කියන්නේ. මම මේ මුලින්ම උදාහරණයක් විදිහට පොඩි එකක් දාලා තියෙනවා මේ විදිහට. දැන් සාමාන්‍ය සංඛ්‍යා රටාවක් කිව්වම මොකද්ද ඇත්තටම සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ? අපි අශේන් ගෙන්නහම බලන්න චුට්ටක් අපි මේක ඩිස්කස් කර කර යන්. එතකොට තමයි උගලන්ගේ ඔළුවට හොඳට යන්නේ මේක. සංඛ්‍යා රටාවක් කියන්නේ මොන හරි ඒ කියන්නේ පද කිහිපයක් තියෙන ඒ මොකක් හරි නිශ්චිත අනුපිළිවෙලකට අනුව තමයි ඒ ඉගලන්ගේ ඉලක්කම් එක සංවිධානය වෙලා තියෙන්නේ. කමාස් දදා අපි සංඛ්‍යා රටාව ලියාගෙන යනවා. ඒ සංඛ්‍යා රටාවේ තියෙන ඉලක්කම් ඒගොල්ලෝ දාලා තියෙන්නේ යම්කිසි මොකක් හරි අනුපිළිවෙලකට නැත්තම් රටාවකට අනුව. එහෙම හැදිලා තියෙන ඒවා තමයි අපි සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ. උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ සංඛ්‍යා රටාවක් තියෙනවා. ඔයාලට කියන්න පුළුවන්ද මේකට පස්සේ දැන් මෙතන තියෙන 2 5 8 11 14 මෙතනින් පස්සේ එන සංඛ්‍යා 2 වගේ කියන්න පුළුවන්ද ඔයාලට? කියන්න පුළුවන්ද මෙතනින් පස්සේ එන එකන 17? ඔව්. කීයෙන් කීයටද අනුරේ ගිහිල්ලා තියෙන්නේ? 3න් 3ට. yes 3න් 3ට. ඒතර 15 16 17 ආයේ 18 19 20. එතකොට දැන් ඔන්න ඔගලන් මතක තියාගන්න ඕනේ පළවෙනි දේ. මම දැන් මතක තියාගන්න ඕනේ දේවල් කිව්වම ඔයාලා නෝට් ඩවුන් කරගන්න පුළුවන්. මේ ස්ටයි එකක් දාලා ලියන්න පුළුවන්. එහෙම ලියන්න. හොඳයි. දැන් ඔයාලා ටිකක් ලොකු කට්ටියනේ. එතකොට ටීචර් කියන කම්ම ඉන්නේ පවලට මේක ආයිට් මේක රයිට්. ගුඩ් මෝර්නින් නැතුමිලා. මේ මෙහෙම ඕනේ නම් ටග් ගාලා ලියාගන්න. නැතුමිලා අපි මුකුත් කරේ නැහැ. මේ දැන් තමයි ස්ටාර්ට් කරේ. රයිට්. අපි මේ සංඛ්‍යා රටාව ගැන තමයි කතා කර කර හිටියේ. දැන් අපි මේක තනුරි අපිට ආන්සර් එකක් දුන්න 3න් 3ට තමයි යන්නේ කියලා. අපි ඒකට කියනවා විශේෂ නමක් පොදු අන්තරය. රයිට්. මොකද්ද පොදු අන්තරය? හරිද? සංඛ්‍යා රටාවක පොදු අන්තරය කියන්නේ මොකද්ද කියලා බලමු. දැන් තමන් මේක අහලා නැත්තම් මීට කලින් ටග් ගාලා ස්ටාර් එකක් දාලා ලියන පොතේම ලියාගන්න. ප්‍රශ්නයක් නැහැ. ඒක උගලන්ගේ බුක් එක. රයිට්. පොදු අන්තරය. අපි පොතේ පොදු අන්තරය කියලා කියන්නේ මේ දෙන්න මේ මොකක් හරි අපේ සංඛ්‍යා රටාවේ හොඳට අහගන්න පද දෙන්නේගේ අතර තියෙන ගැප් එක. නැත්නම් අපි කියනවා පරතරය. හරිද? දැන් තනුරි ටග් ගාලා කිව්වා අපිට මෙතනදී මේ පද දෙන්නේගේ අතර තියෙන ගැප් එක 3යි. හරිද? එහෙනම් පුතේ පොදු අන්තරය කියන්නේ අනිවාර්යයෙන්ම මේ සංඛ්‍යා රටාවට අදාළව පොදු අන්තරය 3 වෙනවා. පොදු අන්තරය අපි ඉංග්‍රීෂ් ලෙටර්ස් වලින් කියනවනම් D කියන අකුරෙන් තමයි රිප්‍රසන්ට් කරන්නේ. කියන්නේ කොයි හරි තැනක සංඛ්‍යා රටා පාඩමේ D අකුර කියලා තිබුණොත් ඒකෙන් අදහස් කරන්නේ පොදු අන්තරය, ඩිෆරන්ස් කියන එක. D අකුරෙන් තමයි ඒක රිප්‍රසන්ට් කරන්නේ. පොදු අන්තරය හොන සූත්‍රය තමයි පළමු පදයේ හැර වෙන ඕනෑම පසු පදය අඩු කිරීම පෙර පදය. කියන්නේ දැන් පළවෙනි පදය ගන්න බෑ. මොකද අපි පසු එකෙන් පෙර එක තමයි අඩු කරන්නේ. ඒ නිසා පළවෙනි එක ගන්න බෑනේ. නේද? එතකොට පසු පදය හැර වෙන ඕනම එකක් අපිට ගන්න පුළුවන්. පසු පදය අඩු කිරීම පෙර පදය. රයිට්. ඔක ලියා ගන්නකෝ. දැන් පොඩි පොඩි දේවල් තියෙනවා. දැන් මෙතනදී ඔගලන් අලුතෙන් ඉගෙන ගන්න ඒවා. පසු පදය අඩු කිරීම පෙර පදය. පෙර පදය අඩු කිරීම පසු පදය නෙවෙයි. හරිද? රයිට්. මං හිතන ලියන්න ඇති කියලා. එතකොට පොදු අන්තරය මේ වගේ අපි ඕනම සංඛ්‍යා රටාවක් දුන්නාම ඔගලන්ට පොදු අන්තරය හොයන්න නම් පසු පදෙන් පෙර පදය අඩු කරන්නයි තියෙන්නේ. හැබැයි මෙන්න මේ පොදු අන්තරය කියන එකේනා අපිට වැදගත් වෙන්නේ තාම ඔයාලගේ ලෙවල් එකට යන්නේ පුතේ එක්ක අඩු කර කර නැත්තම් එකතු කර කර තමයි සංඛ්‍යා රටාව හැදෙන්නේ. හැබැයි තව ඉස්සරහට ඔයාලට ඉගෙන ගන්න තියෙනවා එක එක ඒ කියන්නේ පදයක් හැදෙන්නේ ඊළඟ පදේ හැදෙන්නේ ಗುಣ වෙලා. එහෙමත් නැත්තම් බෙදිලා. හරිද? එතකොට ඒ වගේ ඒවලදී පොදු අන්තරය වෙනස් වෙනව ගන්න විදිහ. හැමදෙස්සෙම පසු පදෙන් පෙර පද අඩු කරන්නේ නැහැ. උගලන්ට තව ඉස්සරහට ලෙසන් එකක් තියෙනවා ග්‍රේඩ්
ටෙන් වගේ වෙද්දි මුලින්ම හම්බ වෙනවා සමාන්තර ශ්‍රේණි ගුණෝත්තර ශ්‍රේණි කියලා. මම මේ පොඩි අයිඩියා එකක් දෙන්න කියන්නේ. එතකොට ඒ වගේ තැන්වලදී අඩු කිරීම නෙමෙයි. දැන් උගලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්නේ අපි අහලා තියෙන සංඛ්‍යාවලට හැමදේසෙම එකතු කිරීම හෝ අඩු කිරීම නෙමෙයි. ගුණ කරලා එන්න පුළුවන්, බෙදලා එන්න පුළුවන්. හරිද? එතකොට මේ පොදු අන්තර වෙනස නම් මම මේ කියන්නේ එක්ක එකතු වෙවි නැත්නම් අඩු වෙවි යන සංඛ්‍යා රටාවකට. ඒක තමයි පොදු අන්තර වෙන සූත්‍රය. හරිද? රයිට්, ඕකේ. ඊළඟට හරි, ඊට පස්සේ අපිට තියෙනවා රයිට්. දැන් සාමාන්‍යයෙන් අපි සංඛ්‍යා රටාවක් කිව්වොත් මං කිව්වා සංඛ්‍යා රටාවක් කියන්නේ මොකටද? නිශ්චිත ක්‍රමයකට, එහෙම නැත්නම් රීතියකට, නැත්නම් අනුපිළිවෙලකට ලියන ලද සංඛ්‍යා සමූහයකට තමයි සංඛ්‍යා රටාවක් කියන්නේ කියලා. දැන් මේ ඩෙෆිනිෂන්ස් මතක තියාගන්න ඕනේ නැහැ. හැබැයි නිකන් අයිඩියා එක ගන්න මොකද්ද මේ සංඛ්‍යා රටාවක් කියන්නේ කියලා. හරිද? ඒ වගේම තමයි පුතේ සංඛ්‍යා රටාවක පිළිලා තියෙන හැම සංඛ්‍යාවක්ම නැත්නම් සංඛ්‍යා රටාවේ තියෙන පද, එහෙම නැත්නම් මේ ඉලක්කම් වලට අපි කියනවා මෙම සංඛ්‍යා රටාවේ පද තමයි මේ තියෙන්නේ කියලා. ඒවට විශේෂ නමක් කියනවා, ඒවා තමයි පද. උදාහරණයක් විදිහට අපි කලින් එක ගත්ත මේ සංඛ්‍යා රටාවේ පද මොනවාද කියලා හෙවොත් ඔයගලන්ට කියන්න පුළුවන් 2 5 8 11 14. සමහර කලාට කියනවා ඔයගලන්ට මුල් පද පහ ලියන්න. එතකොට කිව්වම පළවෙනි කිනා 2, දෙවෙනි කිනා 5, තුන්වෙනි කිනා 8, හතරවෙනි 11, මේ පස්වෙනි 14. අන්න ඒ විදිහට මුල් පද ලියන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හරිද? එතකොට ඔයගොල්ලෝ දැනගන්න ඕනේ පද කියන්නේ මේ සංඛ්‍යා රටාවේ තියෙන ඉලක්කම් වලට කියලා. හරිද? මම කිව්වා වගේ ඊතර පළවෙනි එක මුල් පදය, එහෙනම් දෙවෙනි එක දෙවන පදය. ඒ විදිහට යනවා. එතකොට ඔන්න ඕක නම් කරන්න ඔන්න තමයි එක්ස්ට්‍රා දෙයක් කියනවා. හැබැයි මේක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. අපි මොකක් හරි දැන් සංඛ්‍යා රටාව ගත්තොත් එහෙම අපි 3 5 7 9 කියලා ලියාගමු. දැන් මෙහෙම ලියුවොතින් එහෙම තව තියෙනවයි කියලා පෙන්නන්නේ අපි කමා 1යි 33යි. ඒව මතක තියාගන්න. ඒව මේ නිකන් ටීචර් දාපුව නෙමෙයි. ඒක ස්ටෑන්ඩඩ් එකක්. අන්තිම පදයට පස්සේ කමා 1ක් දාලා 33ක් තියන්න ඕනි. ඒක තමයි ස්ටෑන්ඩඩ් එක තව ඉස්සරහට තියෙනවා කියලා පෙන්නන්න. රයිට්? හරි. එතකොට මෙතනදී අපි පළවෙනි පදය ගන්න 3, දෙවෙනි පදය 5 කියලා මම කිව්වානේ. දැන් චුට්ටක් මතක තියාගන්න අපි පොඩ්ඩක් අර තව ඉස්සරහ ග්‍රේඩ්ස් වලට තියෙන විදිහටම යමු. අපි සාමාන්‍ය පළවෙනි පදයට කියන්නේ ඩාලින් T1 කියලා. පළවෙනි පදය. හරි? 3. ඊට පස්සේ T2 කියලා කියන්නේ දෙවන පදය. term කියන එකට තමයි මේ t කියලා දෙලා. ඒ කියන්නේ හැමතිස්සෙම මැච් වල අර ඉංග්‍රීසි අකුරක් එනවා කියලා කියන්නේ අර ඉංග්‍රීසි වලින් කියන වචනයට තමයි ඒගොල්ලෝ අකුරු දාලා දෙන්නේ. අකුරු assign කරලා දෙන්නේ ඉංග්‍රීසි වචනේ අනුව. හරිද? එතකොට t1 කියන්නේ 3, t2 කියන්නේ 5. ඒ විදිහට t1 t2 කියලා අපි අර පළමු පදේ, දෙවන පදේ, තුන්වන පදේ කියලා තියෙනවා. මොකද ඔක ලියන්න ගියම් ටිකක් දිග වැඩිනේ. පළමු පදය, දෙවන පදය එහෙම කියලා. ඒ නිසා තමයි t1 t2 කියලා දාලා තියෙන්නේ. එතකොට කොහෙද හරි එහෙම දැක්කොත් නිකන් කන්ෆියුස් වෙන්න එපා. එතකොට ඒක තමයි දැන් මේ t1 ඒ පළවෙනි පදේ, දෙවන පදේ කියන එක තමයි ඒකෙන් අදහස් කරන්නේ. හරිද? ඊට පස්සේ මේ මේගොල්ලෝ කියලා තියෙන විදිහට මේ පද වෙන් කරන්න කමාස් දානවා. ඒ වගොල්ලෝ දන්න දේවල්. රයිට්. ඊට පස්සේ අපිට තියෙනවා ඊළඟට අඳුන ගන්න දෙයක්, පරිමිත සහ අපරිමිත සංඛ්‍යා රටා. හරිද? පරිමිත සංඛ්‍යා රටා, අපරිමිත සංඛ්‍යා රටා. මම හිතනවා පළවෙනි අර මේක ලියා ගන්න ඇති කියලා ඔයගොල්ලෝ මේ ඉක්වේෂන් එක පරිමිත අපරිමිත. මේකත් ඕනනම් ලියා ගන්න පුළුවන්. දැන් සංඛ්‍යා රටා කියලා දාලා හැමදෙසම ඔයාලා ඔයාලගේම නෝට් එකක් හදාගන්න. මම දෙනවා නෝට් එක. ඊට අමතර ඔයාලමත් හදාගන්න. මොකද මේක ඔයාලගේ මේ ක්ලාස් එක ඔයාලගේ බුක් එකනේ. හරි? සංඛ්‍යා රටා කියලා මෙහෙම දාලා මේ ටීචර් කතා කරද්දිම ඔයාලත් ලියාගන්න. සංඛ්‍යා රටා කියලා දැම්මා. එතකොට මේක අපිට බෙදන්න පුළුවන් පරිමිත අපරිමිත. අද මම චුට්ටක් වීඩියෝ එක ඔෆ් කරගෙන තියෙන්නේ මොකද මේ මගේ සිග්නල් වල පොඩි අවුලක් තියෙන හින්දා. මම ඊළඟ දවසේ ඉඳලා මේ වීඩියෝ එක ඔන් කරනවා. මේ වයිට් බෝඩ් එකෙත් මම ලියන්න මේ බලාගෙන ඉන්නේ. සෝරි එකට. හරි. දැන් අපිට සංඛ්‍යා රටා බෙදන්න පුළුවන් පරිමිත අපරිමිත. දැන් මම චුට්ටක් මේක කියවගෙන යනවා. ඔයගලන්ට මොකක් හරි ප්‍රශ්නයක් આવොත් ටක් ගාලා මේ ටීචර් මේක තේරෙන්නේ නැහැ කියලා අහන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. රයිට්. අෂෙන් හරි නේද? අෂෙන්? අෂෙන් නැද්ද? හරි ඉන්නවා. සද්දයක් නැහැ. මොකද දන්නේ නැහැ. අෂෙන් ආ මේක ඇහුණම් මට ඇහුණ හරි මොකක් හරි කියන්න.
හරිද? එතකොට සංඛ්‍යාරාහට අපිට පරිමිත අපරිමිත කියලා කියන්න බලනවා. රයිට්. කවුරුම හරි දන්නවද මොනවද පරිමිත සහ මොනවද අපරිමිත කියන්නේ කියලා? වර්ඩ් එකෙම ඔගලන්ට ඒක අයිඩියා එක ගන්න පුළුවන්. කියමු බලන්න කවුරු හරි නෙතුමිලා. මොනවාද පරිමිත මොනවාද අපරිමිත? ඇයි අනේ අද සද්දයක්වත් නැත්තේ? නිදිමතද කට්ටියට? උදේ පාන්දර දාපු නිසා. ආ රයිට්. අෂේන් ඉන්නවා කියලා දාලා දෙනවා. ඕකේ. නෙතුමිලා කියන්නකෝ චුට්ටක් අපිට පරිමිතයි අපරිමිතයි කියන්නේ මොකද්ද? තනුරි මේ නමෙන්ම ගන්න පුළුවන්නේ. පරිමිතයි කියන්නේ අපේ සංඛ්‍යා රටාවේ ඕගලන්ට පේනවා. දැන් මං කලින් එකේදීත් කිව්වා වැඩිපුර තියෙනවා නම් තව තියෙනවා නම් අපි පෙන්නන්නේ කොහොමද කමා 1යි 33යි කියලා. හරිද? අන්න ඒ වගේ එහෙම නැතුව හරිද? ඒ කියන්නේ ගොඩාක් නැතුව අපිට හරියටම කියන්න පුළුවන් නම් රයිට්. මේ සංඛ්‍යා රටාව තියෙන පද 10යි. මේ සංඛ්‍යා රටාව තියෙන පද 7යි. අපි දන්නවා මේ පද 7 මොකද්ද කියලා. හරිද? අන්න ඒ විදිහට පුතේ හරියටම අපිට කියන්න පුළුවන් නම් සහ නිශ්චිත පද ගණනක් නම් තියෙන්නේ ඒ වගේ සංඛ්‍යා රටාවලට අපි කියනවා පරිමිත සංඛ්‍යා රටා කියලා. හරිද? එතකොට අපරිමිත කියන්නේ ලේසි. අපිට එහෙම ලිමිට් එකක් නැහැ. ලිමිට්ලස්. හරිද? ලිමිට් එකක් නැතුව දිගටම තියෙනවා නะ. කාට හරි උදාහරණයක් දෙන්න පුළුවන්ද මේ දෙකටම? ඒ කියන්නේ දෙකටම එකක් නෙවෙයි, උදාහරණ දෙකක් කියන්න පුළුවන්ද? පරිමිත සංඛ්‍යා රටාවකට සහ අපරිමිත සංඛ්‍යා රටාවකට. පරිමිත එකක් අයියෝ එන අපරිමිත කියන්නේ 4 6 8. ඔව්. හැබැයි ඔය කොහමද ඒක ඒක මේ කියන්නේ කොහමද? මොකද එයාගේ ලක්ෂණේ නෙතුමිලා. අපි සංඛ්‍යා රටාවට නමක් තියනවනේ පුතේ. දැන් මේ මෙතන දාලා තියෙන 3 සිට 11 තෙක් ඇති ඔත්තේ සංඛ්‍යා ක්‍රමෙන් වැඩි වෙන පිළිවෙලට ලියලා තියෙන සංඛ්‍යා රටාව. අන්න ඒ වගේ අපි 10 දක්වා ඇති ඉරටේ සංඛ්‍යා. මොකද මොකද? එකේ සිට 10 දක්වා ඇති ඉරටේ සංඛ්‍යා. Yes. එනේ තුකි නේද කතා කරේ? ඔව් ටීචර්. හරි. ඕකේ. වෙරි ගුඩ්. ඒක අපිට ගන්න පුළුවන්. බලන්න ඒක බවුන්ඩරි එකක් ඇතුළේ නේ තියෙන්නේ, සීමාවක් ඇතුළේ තියෙන්නේ. බවුන්ඩරි එකක් කියන්නේ නිකන් වට වෙලා තියෙන දෙයක් කියලා හිතන්න. ඒ බවුන්ඩරි එක ඇතුළේ නේ තියෙන්නේ. ආ ඒක එතකොට පරිමිතයි. එහෙම කිව්වට පස්සේ අපිට 10න් පස්සේ තියෙන ඉරටේ සංඛ්‍යා ලියන්න බෑනේ. හරිද? ඕරයිට්. ඒක පරිමිතයි. වෙරි ගුඩ්. එතකොට දැන් ඔයගලන්ට පරිමිත කියලා ලියලා තමන් කැමති උදාහරණයක් මෙතන ලියා ගන්න පුළුවන්. දැන් netuki කියපු එකම හරි නැත්නම් වෙන එකක් හරි කොහොම හරි limit එක boundary එකක් ඇතුළේ තමයි තියෙනවා. දැන් යා කිව්වේ 1 සිට 10 තෙක් ඇති ඉරටේ සංඛ්‍යා. ඔගොල්ලොත් ඒක ලියා ගන්න. නැත්නම් වෙන එකක් හරි කමක් නැහැ. මෙන්න මෙහෙම ඔගොල්ලෝ දියන්න ඕනේ. මෙහෙම නැත්නම් මෙහෙම දාන්න පුළුවන්. 5 සිට 50 තෙක් ඇති 5 ගුණාකාර. හරි? 10 සිට 100 දෙක් ඇති 12 ගුණාකාර. බිංදුවේ සිට 100 දක්වා ඇති වර්ග සංඛ්‍යා. හැමදෙසෙම අපි boundary එකක් දෙනවා. අපි සීමාවක් දෙනවා. මුල් සීමාව සහ අවසන් සීමාව කියලා එහෙම අවසන් සීමා දෙක ඇතුළේ තියෙන කට්ටියව තමයි අපි මේ පරිමිත සංඛ්‍යා රටාවක් විදිහට ලියන්න පුළුවන් වෙන්නේ. හරි, ඔයාලත් ලියා ගන්න. රටාව ලියා ගන්න. 1 සිට 10 තෙක් ඇති ඉරටේ සංඛ්‍යා නැත්නම් වර්ග සංඛ්‍යා ඕනම එකක් ලියන්න පුළුවන්. දැන් අර සිට තෙක් ඒව පැටලෙනවා නම් මම ඒක ඔගලගේ ගෲප් එකට දැම්මනේ. ඔව් යස්. හරි? සිට තෙක් කිව්වම පළවෙනි පදයයි අන්තිම පදයයි දෙන්නම එනවා. සිට දක්වා කිව්වම අන්තිම පදේ එන්නේ නැහැ. උත් අතර කිව්වම දෙන්නම එන්නේ නැහැ. ගෲප් එකේ තියෙනවා කාට හරි මතක නැත්නම් ඒ ෆොටෝ එක බලන්න පුළුවන්. හරි, එතකොට සිට තෙක් කිව්වම අපිට දෙන්නම ගන්න පුළුවන්. රයිට්. එකේ සිට 10 තෙක් ඇති ඉරටේ සංඛ්‍යා කියලා ලියලා ලියාගෙන යන්න. 2 4 6 8 10. එච්චරයි. අන්තිමට කමා එකක් දාන්නේ නැහැ. 2 4 6 8 10. ෆස්ට් ලෙසන් හිඳ චුට්ටක් මම පොඩි ස්ලෝ එකේ යන්නේ. ඊට පස්සේම නෑ. හරි, මේ විදිහට දාගන්න පුළුවන්. සිට 10 අපි තෙක් කියලා දාමු. මොකද තෙක් දැම්මොත් තමයි 10ත් අයිති වෙන්නේ. තෙක් ඇති ඉරටේ සංඛ්‍යා. ඔයගොල්ලෝ හරියට ලියන්න. 1 සිට 10 තෙක් ඇති ඉරටේ සංඛ්‍යා. රයිට්. එහෙනම් මේ විදිහට කියන මට තනුරි අපරිමිත සංඛ්‍යාවකට උදාහරණ අපරිමිත සංඛ්‍යා රටාවකට උදාහරණයක්. ඔව්.
එකෙනා ඔයාලට කියන්න බෑ සීමාවක් නැතුව ඔයා කියන්න පුළුවන් සංඛ්‍යා රටාව උදාහරණයක් විදිහට ඉරට්ටේ සංඛ්‍යා ඔත්තේ සංඛ්‍යා වර්ග සංඛ්‍යා ත්‍රිකෝණ සංඛ්‍යා හරි නැත්තම් පහේ ගුණාකාර 10 ගුණාකාර 20 ගුණාකාර හරිද අන්න ඒ විදිහට ලිමිට් එකක් නැතුව ලියන්න පුළුවන් ඕනම එකකට අපි කියනවා අපරිමිත සංඛ්‍යා රටාව කියලා අපරිමිතයි කියලා කියන්නේ කියන්න බැරි තරම් තියෙනවා කියන එක රයිට් එයාටත් උදාහරණයක් දාලා ලියන්න ඉරට්ටේ සංඛ්‍යා ත්‍රිකෝණ සංඛ්‍යා ඕනම එකක් රයිට් එකක් ගා ලියා ගන්න මම එක විනාඩියක් දෙන්නම් ලියලා යටින් සංඛ්‍යා රටාව ලියලා හරි දැන් ගොඩක් තියෙනවා නේ අපි ඔත්තේ සංඛ්‍යා රටාව කිව්වොත් 1 කමා 3 කමා 5 7 වගේ වෙනකන් දාලා හරි 7 වගේ වෙනකන් දාලා කමා එකක් දාලා 33ක් තියන්න හරිද රයිට් අපි යනවා ඊළඟ පාට් එකට හරි ඊට පස්සේ දැන් මේ මේ ටික අපිට අපව කියලා තියෙනවා අපිට හරියට කියන්න පුළුවන් නම් පරිමිතයි කියන්න බැරුව يعني ගොඩාක් තියෙනවා නම් ඒක අපරිමිතයි කියලා රයිට් අපිට තියෙනවා අපි දැන් යනවා මුලින්ම ඔවෂෙන් රෙකෝඩින් එක ගන්න පුළුවන් හරි අපි යනවා දැන් 1.1 අභ්‍යාසයට මම ටෙක්ස්ට් බුක් එකක් කරනවා දැන් අර මම ඔයාලට වර්ක් බුක් එකක් දෙනවා කියවනේ මම ඒකේ හරියම කවුන්ටින් උගලන් කොච්චරක් එනවද කියලා දන්නේ නැති නිසා මම තාම print කරේ නැහැ දැන් confirm කරගෙන යනවා එතකොට print කරලා මෙයා කරගන්න පුළුවන් දැන් නෙතුමිලාට දුන්නොත් නෙතු කිට ගන්න පුළුවන් ඊට පස්සේ අෂෙන් කොහොමද මට ෆීස් දෙන්න එනවනේ ගෙදරට එතකොට එයාට දෙන්න පුළුවන් හසලීට මට යවන්න පුළුවන් තනුරී කිසත්ට තමා පොඩක් දුර ප්‍රශ්න තියෙන්නේ මම ඒ දෙන්නටත් මොකක් හරි arrange කරන්නම් එතකොට ඒ ප්‍රශ්න ටික හරි right හරි හිස්තන් පුරන්න තියෙන්නේ මට මේකේ answers ඕනේ මම දෙන්නම් හරියටම විනාඩි දෙකක් ලොකු අංක එක විතරක් කරන්න බලන්න ලොකු අංක එකේ රෝමි ලක්කන් 1යි රෝමි ලක්කන් 2යි නෑ අපි කටින් අහමු ඒක කරන්න දෙයක්වත් නෑ මෙම් තියන පුතේ සංඛ්‍යා රටාව 1 3 5 7 9 මෙයාගේ පළවෙනි පදේ මොකද්ද දෙවෙනි පදේ මොකද්ද හතරවෙනි පදේ මොකද්ද S2 වහගෙන උත්තර දෙන්න පුළුවන් රයිට් අපි අවස්ථාව දෙමු නෙතුමිලාට පළවෙනි එක කියන්න ඩාලින් පළවෙනි පදය ඔව් කියන් ඩාලින් පළවෙනි පදය 1 1 ඊට පස්සේ දෙවෙනි පදය 3 3 හතරවෙනි පදය 7 7 ඊසි හරි ඊළඟ දෙවෙනි එකේ පළවෙනි පදය 4 දෙවෙනි පදය 8 පස්වෙනි පදය වෙන්නේ 20 හරිම ලේසි right හරි ඊට පස්සේ අපි යන ලොකු අංක දෙකට අටක් ගාලා කරගෙන යන් කියන්නේ ඔයාලා දැන් මං මේ ලේසි ඒව ඔයාලා කරන්න ඕනේ නැහැ. ඔක ටෙක්ස්ට් බුක් එකේම මම ටෙක්ස්ට් බුක් ගන්නේ නැහැ නේ. ලියන්න පුළුවන් නම් ලියන්න. මේ තියෙන කට්ටිය නැත්තම් මේ ලියන පොතේ ලියන්න. දැන් මේවා ලියන්න දෙයක් නැහැ. ඔයගලන්ට තේරෙනවා නේ ඒවා හරිම ලේසි. හරි. ඊට පස්සේ අපිට දිනන ලොකු අංක දෙක ලොකු අංක දෙකේ තියෙන පළවෙනි ප්‍රශ්නේ 1ත් 9ත් අතර ඇති ඉරට්ට සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පිහිටි සංඛ්‍යා රටාව ලියන්න රයිට් අපි ඒ ටික චුට්ටක් පොතේ ලියමු ලොකු අංක දෙක කරමු රයිට් ලියාගන්න ටග් ගාලා 1.1 අභ්‍යාසය කියලා ලියලා හරි ටග් ගාලා 1.1 අභ්‍යාසය කියලා ලියලා ලොකු අංක දෙක කියලා දාලා 1.1 අභ්‍යාසයේ ලොකු ඇයි මට ලියන්න බැරි හරි ලොකු අංක දෙක කියලා දාලා මෙහෙම රවුන්ඩ් කරලා රෝමි ලක්කම් එක කියලා දාලා ඔන්ලි ආන්සර් ආන්සර් එක විතරයි ලියන්නේ රයිට් 1ත් 9ත් අතර තියෙන ඉරට්ටි සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පිළි රයිට් ආරෝහණ කියන්නේ පුංචි එකේ ඉඳලා ලොකු එක වෙනකන් හරි සංඛ්‍යා රටාව ලියන්න. එතකොට දැන් 1ත් 9ත් අතර කිව්වම ඔන්න බවුන්ඩරි එක දීලා තියෙන. ඒ කියන්නේ පරිමිතයි. ඔයාලා කමාස් දාන්නේ නැහැ. හරිද? ඊළඟට 6 සිට 36 තෙක් තියෙන 6 ගුණාකාරය. ඊළඟට 7ට වැඩි ඉරට්ටේ සංඛ්‍යා. අන්න අපරිමිත එකක් ඇවිල්ලා. සහ දෙකෙන් පටන්ගෙන ප්‍රථමක සංඛ්‍යා. රයිට්. ප්‍රථමක සංඛ්‍යා කියන්නේ මොකක්ද? සාධක දෙකක් පමණක් තියෙන ඒවා. හරි? සාධක දෙකක් පමණක් තියෙන්නේ. එක සහ එම සංඛ්‍යාව සාධක වෙන සංඛ්‍යාවලට තමයි අපි ප්‍රථමක සංඛ්‍යා කියලා කියන්නේ. දැන් මම ඔන්න ඔක්කොම රිෆ්‍රෙෂ් කරා. ඔක්කොම
මතක් කරා දැන් ආයි වරද්දන්න බෑ රැට්ටක් ගාලා ප්‍රශ්න හතරට කරන්න බෑ එක ළමෙක් ඉවර වෙච්ච ගමන් මම ඩිස්කස් කරන්න ගන්නවා ඉන්සර්ට් රැට්ටක් ගාලා කරන්න දැන් 8:28 8:30 වෙද්දි මම ඩිස්කස් කරන්න ගන්නවා රැට්ටක් ගාලා ලියන්න අන්තිමට අර තව තියෙනවා කියලා පෙන්නන්න කමා එකයි තිත් තුන ඒක තමයි දාන්න ඇත්තේ හරිද ක්ලියර්ද හරිද හරි රයිට් අපි යන් පළවෙනි ප්‍රශ්නේ එකක් නම් ඇත අතර තියෙන ඉරට්ට සංඛ්‍යා ආරෝහණ පිළිවෙට ලිව්වම මම උත්තර කියනවා ලියන්න ගියොත් ටයිම් එක අපරාදනේ උදේ පොඩ්ඩක් නෝට් ඩවුන් කරගන්න හරි වැරදි දාගන්න ඉරට්ට සංඛ්‍යා කියවම උතර 2 4 6 8 කියලා ලියන්න ඕනි කම ඒ කියන්නේ අන්තිමට කමා එකයි 33යි දාන්නේ නැහැ 2 4 6 8 එච්චරයි හරි කමාස් දදා ඒ ටික ලියන්න ඕනි දෙවෙනි එක 6 සිට 36 තෙක් ඇති 6 ගුණාකාර රයිට් දෙන්නම අයිති වෙනවා හරි එතකොට 6 සිට 36 තෙක් ඇති 6 ගුණාකාර කිව්වම 6 ඊළඟට 12 ඊළඟට 18 ඊළඟට 24 ඊළඟට 36 මම වැරදියට කියනවා මම බලන ඕගොල්ලෝ එක ටග් ගාලා අල්ල ගන්නවද කියලා ඒ නිසා මම කියන එකම ලියන්න එපා රයිට් එතකොට 6 වරක් චක්‍රය තමයි ලියන්න දෙන්නේ ඒකෙත් අන්තිමට කමාස් දාන්නේ නැහැ කමා එක 33යි දාන්නේ නැහැ හරි නේද රයිට් ඊළඟට අපි යනවා ඊළඟ එකට 7ට වැඩි රටේ සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පිටි සංඛ්‍යා රටාව එතකොට 8 හරි 10 ඊට පස්සේ 12 අපි පුතේ 4ක් වගේ ලියමු 14 ඒ ඇති මොකද මේක අපරිමිත එකක්නේ 14 කමා 33 මේක ලේසි කියලා හිතන්න පුළුවන් කාට හරි හැබැයි මේ බේසික් එක ඔයගලන්ට තියෙනෝනේ තව ඉස්සරහට ඔයාලට හම්බ වෙන දේවල් ටික ගෙන ගන්න රයිට් ඕකේ ඊළඟට දෙකින් පටන් ගන්න ප්‍රථමක සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට එතකොට දෙකින් පටන් ගෙන කිව්වම අපිට 2 ප්‍රථමක සංඛ්‍යාවක් ඊළඟට 3 ප්‍රථමක සංඛ්‍යාවක් ඊළඟට 5 ප්‍රථමක සංඛ්‍යාව යාට වෙන කවුරුවත් සාධක නැහැ 1යි 5යි විතරයි තියෙන්නේ යාට ඊළඟට ආයි 7 ප්‍රථමක සංඛ්‍යාවක් 9 ප්‍රථමක සංඛ්‍යාවක් නේද නෙතුමිලා මොකද මට ඇහුනේ නැහැ හරි හැමෝම පටලව ගන්න දෙයක් 9 ප්‍රථමක නෙමෙයි සංයුක්තයි මොකද හේතුව තුනෙන්වත් බෙදෙනවනේ හරි 10 නැහැ ඊට පස්සේ 11 ඊළඟට 12 නැහැ 13 හරි ඇති නේද ඇති රයිට් කමා එකක් දැම්මා ඩොට්ස් තුනක් තිබ්බ මේ විදිහට ඔච්චරයි හරි හරි අපි මේක ඩිස්කස් කරමු ලොකු අංක 3 පහත දැක්වෙන ප්‍රකාශ අභ්‍යාස පොතේ පිටපත් කරගෙන නිවැරදි ඒවා ඉදිරියේ හරිද වැරදිද දාන්න තියෙන්නේ රයිට් පළවෙනි එක මට දැන් දන්න කට්ටිය මයික් ඔන් කරලා කතා කරමු අනේ මයික් ඔන් කරලා කතා කරන්න හැමෝම හරිද නැත්නම් බෝරින් වෙනවනේ රයිට් සංඛ්‍යා රටාවක පද සෑම විටම අනුපිළිවෙලින් වැඩි වෙන පිළිවෙලට පිහිටලා පිහිටන්න ඕනෙලු
හැමතිස්සෙම අනුපිළිවෙලින් වැඩි වෙන පිළිවෙතලු තියෙන්න ඕනේ. හරිද වැරදිද? අනේ ඉක්මනට ඉක්මනට කියන්න. ඔව්. නෑ. Very good. මේක වැරදි පුතේ. හැමදේසෙම අනුපිළිවෙල වැඩි වෙන පිළිවෙලට තියෙන්න ඕනේ නැහැ. මං කිව්වෝ ඔයාලට සමහරක් වෙලාවට අඩු වෙන පිළිවෙලට තියෙන්න පුළුවන්. මෙහෙම තියෙන්නත් පුළුවන්. 10 හරි කමා 8 කමා 6 ඔහොම දාන්නත් පුළුවන්. Right. ඔන්න දැන් මම පොඩි tricky question එකක් ඕගලංගෙන් අහන්න යන්නේ. හරි මේක ඇවිල්ලා බලමු මේකට උත්තරයක් දෙන්න පුළුවන්ද කියලා. හරි මෙන්න මේක තමයි මගේ සංඛ්‍යා රටාව. මං ඔයාලගෙන් අහන්නේ මේකේ පොදු අන්තරය මොකද්ද කියලා. බලමු කාටද උත්තරය දෙන්න පුළුවන් කියලා. හොඳට හිතලා කියන්න මට මේ සංඛ්‍යා රටාවේ පොදු අන්තරය මොකද්ද කියලා. මම හිතන ඉක්වේෂන් එක ලියා ගන්න ඇති ඔක්කොම. රයිට් බලමු අපි කවුද මට හරියම උත්තරය දෙන්නේ කියලා. පොදු අන්තරය. හැබැයි වෙලාව ගන්න එපා ටක් ගාලා කියන්න. එක ඔව් කියලා දාලි. එක දෙක දෙකෙන් දෙක. රයිට් දෙක කියලා උත්තර වගයක් ආව මට උත්තර දෙන්නේ කිව්වා. රයිට් අදර්ස් අෂේන් එතකොට අපේ නෙතුකි අද කිසත් ආ කිසත්ද සන්ඩි ස්කූල් කිව්වා. හරි හරි රයිට් එයා ජොයින් වෙයි තව ටිකකින්. දෙකද නෙතුකි මොකද හිතන්නේ අෂේන්? අෂේන් මේ මයික් එක ඔන් කරන්න බැහැ නේද? මට මේ මැසේජ් එකක් හරි දාන්න chat එකේ. දෙක දෙක රයිට්. තව ළමෙක් දෙකලු. ඕකේ නෙතුකි මොකද හිතන්නේ? දෙක. අයියෝ හතර දෙනාම සූර්යෝ නෙමෙයි, හතර දෙනාම වැරදි. හොඳට දැන් මං ඔන්න බලන්න මං කියලා දීපු එක ඔගලෝ මේවා කරේ නෑනේ. පොදු අන්තර හොයන සූත්‍රය මොකද පුතේ? පසුපදය අඩු කිරීම පෙරපදය. ආ එතකොට දෙකද? එක. එක නෑ නෑ මං අහන්නේ දෙකද නැත්තම් වෙන දෙකක්ද? පසුපදේ කීයද? අනේ චුටකින් ගයින් කරන්න මෙන්න. පසුපදේ කීයද මේකේ? අපි ගමුකෝ මෙයයි මෙයයි මම කන්සිඩර් කරන්නේ මේ දෙන්න. මේ දෙන්න තමයි මම සලකන්නේ. රයිට් මේගොල්ලන්ගේ පසුපදේ 10 නෙවෙයි 8 නේ. ආ රයිට් 8 අඩු කිරීම 10. මේකේ උත්තරේ මොකද්ද? මේකේ උත්තරේ මොකද්ද? දෙකද ඍණ දෙකද? ආ දෙකද ඍණ දෙකද? ඍණ දෙක. ඍණ දෙක. ආ පොදු අන්තරය එතකොට ඍණ දෙකයි. ඍණ එන්න පුළුවන්. හරිද? මං කියවනේ අඩු වෙන පිළිවෙලට දෙන්න පුළුවන් කියලා. එතකොට යාගේ පොදු අන්තරය ඍණ. හරිද? දෙ මේ නෙතු කිට නම් එක්ස්කියුස් එකක් තියෙනවා. දැන් අනිත් කට්ටිය සදිශ සංඛ්‍යා හොඳටම මේ මේවා කරලා තින්නේ. මොකද උනේ? හිතුවේ නෑ නේද ඍණ ගානක් එයි කියලා. ආ එතකොට මතක තියාගන්න අපි කරන ස්ටෑන්ඩඩ් එක නැත්නම් අපේ පිළිවෙල හැමමම තමයි. පසු එකෙන් පෙර එක. ඒක වෙනස් වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි ඒකට අනුව අගයන් ආදේශ කළා උත්තරය ගන්නයි තියෙන්නේ. හැමදෙසම ධන එකක් යන්නේ නැහැ. නෙතු කිට ක්ලියර්ද? ඔව් ටීචර්. රයිට්. මේකේ අපි ගන්නෙ මේ මෙතන ලකුණු දෙක මාරු වෙලා මේ ලකුණු දෙක වෙනස් නේ. මේ නිකන් අට කියලා කියන්නේ මේකේ තියෙන ධන කියන එක නේද? එතකොට ධනාට ඍණ 10. එතකොට ලකුණු දෙක අසමානයි. එතකොට අපි කරන්නේ ලොකු එකනගෙන් පොඩි එකන අඩු කරලා ලොකු එකනගේ ලකුණ දානවා. එතකොට 10න් 8ක් ගියාම 2යි. ලොකු එකන ඍණ නිසා ඍණ ලකුණ දානවා. ඔහොම තමයි අපි සුළු කිරීම කරන්නේ. ඒ නිසා මගේ පොදු අන්තරේ ඍණ 2. හරි. ඒ හින්දා තමයි මෙයා වැරදි වෙන්නේ. ඊළඟ එක සංඛ්‍යා රටාවක තියෙන පදවල අගයන් එකිනෙකට වෙනස් විය යුතු වේ. ඒ කියන්නේ අගයන් හැමදෙස්සෙම එකිනෙකට වෙනස් වෙන්න ඕනිලු. මොකද ඔගොල්ලෝ හිතන්නේ ඒකට? හරි. හැමදෙස්සෙම වෙනස් වෙන්න ඕනිලු. රයිට්. ඇයි ඔගොල්ලෝ හරි කියන්නේ? ඇයි ඔගොල්ලෝ වැරදි කියලා කියන්නේ? දැන් අර සංඛ්‍යා රටාව කියලා දීලා තියෙන නිසා අපිට මේ එකතු කිරීමම නැත්නම් මේ අඩු කරලාම යන්න ඕනි කියලා එකක් නෑ. මොකද මෙතන තියෙන නිකම්ම සංඛ්‍යා රටානේ. එතකොට එහෙම සංඛ්‍යා රටාවක් කිව්වම පුතේ මේකත් සංඛ්‍යා රටාවක්. 1 1 1 හරි. ඊට පස්සේ ආපහු 1 i 1 1 හරිද? ඕකත් සංඛ්‍යා රටාවක් තමයි.
නිකන් සංඛ්‍යා රටා කියන පොදු එකේනේ මේගොල්ලෝ අරන් තියෙන්නේ. හරිද? දැන් අර මං කිව්වා වගේ එකතු වෙවි යන්න අඩු වෙවි යන්න කියලා කියලා නැහැනේ. එතකොට එහෙම වුණොත් අපිට මේක වෙනස් විය යුතුමයි. ඔයාලා මොකද හිතන්නේ ඒක ගැන? ඒකේ දැන් මෙහෙම ඒකේ එක එක්කෙනාට දැන් කියන්න පුළුවන්. දැන් මෙතනදී දැන් මම කියපු දේ දැක්කද? දැන් මම කිව්වා මෙහෙනම් මෙහෙම ලිව්වොත් වෙන හැමදේ එතකොට වෙනස් වෙනවනේ. නේද? එතකොට වෙනස් වෙන්න පුළුවන්. මේ සෝරි වෙනස් නොවී තියෙන්න පුළුවන්. සමහරක් දැන් අපි නෝමල් අපේ ගන්න මේ මේකක් ගත්තොත් එකතු වෙවි හරි අඩු වෙවි හරි අනේ එක. එතකොට අපිට මොකද වෙන්නේ? එතකොට සමහරක් වෙලාවට එකම දේ එන්නේ නැති වෙන්න පුළුවන්. චුට්ටක් ට්‍රයි කරලා බලන්න එහෙම එකම එකක් එන්න පුළුවන් විදිහට හදන්න පුළුවන්ද කියලා. අපි ගත්තොත් බෑ ධන ඍණ සංඛ්‍යා එනවා. ඔගොල්ලෝ මොකද හිතන්නේ? චුට්ටක් ඩිස්කස් කරමු. දැන් මේ වගේ ක්වෙස්චන් එකක් ආවම ඩිස්කස් කරමු. මේක දැන් අර එක එක්කෙනාගේ එක එක්කෙනා බලන එක අනුවනේ. කියන්නේ අපි මේ ප්‍රශ්නේ දිහා බලන විදිහ අනුව තමයි දැන් මේක වෙනස් වෙන්නේ. එතකොට වෙනස් වෙන්න පුළුවන් බෑද? රයිට් පොඩකින් මම ඒක චෙක් කරනවා. එතකන් අපි තුන්වෙනි එකට යන් සංඛ්‍යා රටාවක 10 වෙනි පදය තවත් සංඛ්‍යා රටාවක 10 වෙනි පදයට අසමාන නම් එම සංඛ්‍යා රටා දෙක අසමාන වේ. රයිට්? මොකද හිතන්නේ ඔයගොල්ලෝ? මං අර කලින් එක චුට්ටක් චෙක් කරනවා. එතකම් මට තුන්වෙනි එකේ උත්තර කියන්න බලන්න. ඒක නම් දන්න දෙයක් නේ. ඉන්න මං ඒකේ උත්තරේ චෙක් කරනවා. හරි. රයිට්. හරි කියලා තමයි අපිට ඒක උත්තරයක් එනවා. ඕකේ. හරි. ඒකට දැන් දෙවෙනි එකට අපිට උත්තර එන්න ඕනේ වැරදි කියලා. අපි බලමු ඇයි එහෙම වෙන්නේ කියලා. දැන් මේකේ තියෙන්නේ සංඛ්‍යා රටාවක ඇති පදවල අගයන් එකිනෙකට වෙනස් විය යුතු වේ කියලා. හරිද? එතකොට වෙනස් වෙන්න ඕන නැහැ. මං කිව්වා වගේ මෙන්න මේ විදිහේ සංඛ්‍යා රටා තෙන්න පුළුවන්. නං ටීචර් කියපු එක හරි. මම ටීචර්ස් ගයිඩ් එකකට ගාලා බැලුවේ. එතකොට මේකට එයාලා දීලා තින්නේ දෙන්න කියලා වැරදි කියලා. හරි? ඒක තමයි ග්ලාන්ස් එක විදිහට දීලා තින්නේ. එතකොට මම එකයි පුතේ කිව්වේ දැන් මේකේ සංඛ්‍යා රටාගෙන පොදු වෙන්නේ aran තියෙන්නේ. එතකොට මෙයාලා කියලා නැහැ හැමදේසෙම එකතු වෙවි යන්න ඕනේ, හැමදේසෙම අඩු වෙවි යන්න ඕනේ හිම කියලා කියලා නැති නිසා මේ වගේ එකකුත් අපිට සංඛ්‍යා රටාවක් කියලා ගන්න පුළුවන්. 1 11 1 11 1 11 ඒක සංඛ්‍යා රටාවක්. රයිට්? එතකොට මොකද වෙන්නේ? හැමදේසෙම එකිනෙකට වෙනස් වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ වෙනස් වෙන්නත් පුළුවන්, වෙනස් නොවි තියෙන්නත් පුළුවන්. පැටලුණාද? වෙනස් විය යුතු වේ. හරි නේද? මං කියන එක ඔයගොල්ලන්ට පැහැදිලිද? සංඛ්‍යා රටාවක තියෙන පදවල අගයන් එකිනෙකට වෙනස් වෙන්න ඕනේ. හරිද? එකිනෙකට වෙනස් වෙන්න ඕනේ. ඒකේ ඒක වැරදි. ඒ කියන්නේ වෙනස් වෙන්න ඕනේ නැහැ කියන එක. අනේ මට පැහැදිලිද කියනකො කට්ටිය? අමට තව එකක් කියනවනේ. තව මේ එක විනාඩියයි තියෙන්නේ ඔයගලන්ට කට් වෙයි. අපෝ එකම ලින්ක් එකෙන් ජොයින් වෙන්න තියෙන්නේ. තව වීක්ස් 3ක් විතර යද්දි මම අන්ලිමිටඩ් එකක් ගන්නවා. මොකද මේ අර ඉන්ස්ටිටියුට් එකේ ක්ලාස් එකට තෝණ හින්දා. එතකොට ඔයගලන්ට කට් වෙන්නේ නැතුව දිගටම මේ කරගෙන යන්න පුළුවන්. හරි නේද? එතකොට ඒකේ වැරදි එන්නේ. ඒ කියන්නේ වෙනස් වෙන්න ඕනේ නැහැ. හරි? වෙනස් නොවී තියෙන්නත් පුළුවන්. රයිට්? අපි තුන්වෙනි එකට යන්. ඒකේ අශෙන් කිව්ව උත්තරේ හරි. මේකට එන්නේ හරි. සංඛ්‍යා රටාවක 10 වෙනි පදයේ තවත් සංඛ්‍යා රටාවක 10 වෙනි පදයට අසමාන නම් එම සංඛ්‍යා රටා දෙක අසමානයි. මොකද පළවෙනි පදයේ හැම දෙයක් يعني දැන් ඒ සංඛ්‍යා රටා දෙක සමානයි නම් ඒ පදේ දැන් අපි ගත්තොත් පස්වෙනි පදේ දෙන්නගින් පස්වෙනි පදේ සමාන වෙන්න ඕනේ. ඒ සංඛ්‍යා රටා දෙක සමානයි නම්. ඒතර පස්වෙනි පදයේ සංඛ්‍යා රටා දෙකේම අසමානයි නම් අපිට කියන්න පුළුවන් මේ සංඛ්‍යා රටා දෙකත් අසමානයි කියලා.